Hello, good morning everyone. Welcome back to my YouTube channel Fathima's lifestyle. ඔන්න ඉතින් අද නම් හොඳට වහිනවා උදේ ඉඳලා නෙමෙයි රෑ ඉඳලා වහිනවා. ගෙදර පිටිපස්සෙන් පොඩි වතුර පාරක් යනවා. ඉතින් ඒක හොඳටම පිරලා රෑ ඉඳලා වැස්ස නිසා මේ ග්‍රවුන්ඩ් එකෙම යට වෙනවා සම්පූර්ණයෙන් හොඳටම වැස්සොත්. ඉතින් හොඳටම පිරලා තියෙන දැන් වතුර එක ඒක බල ඉන්න අපේ මේ හොල් අද වැඩ ගොඩක් තියෙනවා අපේ බිස්නස් වැඩ හැම. ඉතින් හස්බන්ඩ් බඩු ගේන්න ගියා ඊයේ රෑ ඔක්කොම ගෙනාවා. උදේම තමයි බීෆ් චිකන් ඒවා ෆ්‍රෙෂ් පිටම දාන්න ඕනේ හින්දා මම උදේට තමයි ගේන්නේ ඒවා. ඉතින් හස්බන්ඩ් බබාවත් අරගෙන ගියා ඒවා ගේන්න. ඒත් එක්කම මම ගෙනාව බඩු ටික ඔක්කොම ලෑස්ති කරන ගමන් වැඩ ටික පටන් ගන්න. ඇත්තටම කලින් වීඩියෝ එකක් දාලා තිබ්බනේ මම බිස්නස් එක පටන් ගන්න විදිහ. ඉතින් ගොඩාක් සපෝට් තිබ්බා එකෙන්. ඒ වගේම ගොඩාක් අය බිස්නස් පටන් ගත්තා කියලා මැසේජ් කරලා ගොඩක් දේවල් මගෙන් දන්නේ නැති දේවල් අහගත්තා. ඒ වගේම ගොඩක් සතුටුයි මට ඇත්තටම. ඇත්තටම මේ බිස්නස් වැඩත් එක මට රිප්ලයි කරන්නේ ගොඩක් අමාරුයි. ඉතින් මට පුළුවන් හැම වෙලාවෙම වගේ කට්ටිය උදව් කරන්න හපු කට්ටියට හැමෝටම උදව් ඕනේ කට්ටිය හැමෝටම මම මැසේජ් කරා පුළුවන් විදිහට මිස් වෙලා තිබ්බනම් සමා වෙන්න. ඉතින් මේ වීඩියෝ එකනොත් ඔයාලට ගොඩක් ටිප්ස් එක තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. පොඩි බිස්නස් එකක් කොහොමද ඩෙවලොප් කරගන්නේ, දවසට ලක්ෂ ගණන් හොයන්න පුළුවන් විදිහට අපි අපේ බිස්නස් එක කොහොමද පොඩ අරන් යන්නේ කියලා, කොහොමද අපි ඕඩර්ස් අල්ලගන්නේ, ඒ හැම දෙයක්ම ගැන මේ වීඩියෝ එක මම චුට්ටක් කාටත් එක පැහැදිලි කරන්න හිතුවා. මොකද මේවා බලලා මගේ වීඩියෝස් බලලා බිස්නස් පටන් ගන්න අයට ඉතින් පොඩි හෙල්ප් එකක් විදිහට තමයි මම දන්න ටික මමත් ලොකුවට දන්නේ නැහැ. මමත් එක එක එක්ස්පෙරිමන්ට් කරලා අත්දැකීමෙන් තමයි මමත් ඔයාලට මේ ඇඩ්වයිස් ටික දෙන්නේ. ඉතින් ඔයාලට කාට හරි එක්කෙනෙක්ට හරි මේ වගේ ගොඩ යන්න පුළුවන් වුණොත් ඒක මට හම්බෙන්න ලොකුම සතුට. ඉතින් ඇත්තටම සතුටුයි. ගොඩාක් අය මැසේජ් කරා බිස්නස් පටන් ගත්ත කියලා පොඩි බබාලින් අම්මලා පවා 20කටත් වැඩිය මගෙන් කෝල් කරලා මහලා තියෙනවා. දැන් බිස්නස් ගැන ඇත්තටම ගොඩාක් සතුටුයි. හැමෝම දිනු වෙන්න ඕනේ. එකයි බලාපොරොත්තුව. තව එකක් තියෙනවා කට්ටිය කියලා දෙන්න නැහැ මේම බිස්නස් කරන්නේ කොහොමද ඒ ගේවල් ගැන. මොකද අපිට වැඩිය ඉස්සරහට යයි කියලා බයෙන්. එහෙම වෙන්නේ අපේ ටැලන්ට් එක තිබ්බොත් තමයි අපි ඉස්සරහට යන්නේ. අපි ෆුල් හાર્ඩ් වර්ක් එක දැම්මොත් කාටවත් ඒක නවත්තන්නත් බෑ. ඉතින් එක්කෙනෙක් දිනුනා කියලා අපි කඩන් වැටෙන්නේ නැහැ. අපි අපේ අරමුණ වෙනුවෙන් වැඩ කරොත් අපි කවදා හරි දිනනවා. ඒ වගේම කෝල් කරලා ඒව කමෙන්ට්ස් වලින් එහෙම හරියට මට ප්ලේස් කරලා තිබ්බා මගේ අලුත් බිස්නස් එකට. ඉතින් ඒ වගේම ගොඩාක් අය සපෝට් කරලා තිබ්බා. ඕඩර්ස් දාලා එයාලා අරන් ෆීඩ්බැක් එහෙම ගොඩක් දීලා තියෙනවා. මම ඔයාලට ෆොටෝස් දාන්නම් ෆීඩ්බැක් වලත්. වීඩියෝ එක ඉස්සරහට යද්දී ඔයාලට ෆීඩ්බැක් ෆොටෝස් ටික දාන්නම්. ඉතින් thank you so much හැමෝටම. ඉතින් උදේම නැගිටලා ඔන්න වැඩ ටික පටන් ගත්තා. උදේට අම්මා දවල්ට උදේට දෙකටම එකටම කෑම හදලා තිබ්බ උදේම. ඉතින් මේ දවස්වල ඉතින් එක කෑම ගොඩක් වෙලාවට හැදෙන්නේ නැහැ. මොකද මන්ට මේකත් එක්කම වෙලාව හරි ගොඩක් අමාරුයි. ඉතින් බබත් එක්කත් මේවා ටික කරගන්න හින්දා මම දෙන්නෙක්ව වැඩට ගත්තා. මොකද ගොඩක් ඕඩර්ස් වලට රිප්ලයි කරන්න ඕනේ. ඉතින් මට ගොඩක් අමාරුයි ෆෝන් එකේම ඉන්න. මේ වැඩ කරන ගමන් තමයි මම ෆෝන් එකේ වැඩත් කරගන්නේ. කියන්නේ ඕඩර්ස් ගන්න වැඩත් කරගත්තේ. සාමාන්‍යයෙන් ඕඩර් එකක් ගන්නකොට එකපාරටම ඕඩර් එක කන්ෆර්ම් කරන්න එයාලගේ ගැන ඩීටේල්ස් අහනවා. ඒ දේවල් වලට අපි වැඳලාම ඉන්න ඕනේ. ඒ වගේම ඕඩර්ස් වල දැන් අපි කුරියර් කරන්නේ යද්දී කුරියර් සර්විස් එකේ රෙජිස්ටර් වෙලා තිබ්බොත් අපි ඔක්කොම එයාලගේ මේකට අප්ලෝඩ් කරන්න ඕනේ. කියන්නේ ඩීටේල්ස් ඔක්කොම දාන්න ඕනේ. ඒකට ගොඩාක් වෙලා යනවා. ඉතින් ඒ හැම දෙයකම මගේ යාළුවෙක් වැඩට ගත්තා. ඇත්තටම මෙයා ලොකු සපෝට් එකක් දෙන්නේ. දවස් 3ක් විතර දැන් වැඩට එන්නේ. මට ගොඩක් ෆ්‍රී එකක් ඒකම. මේ වෙද්දී පැකින් වලට ඒ වගේම කටින් වලට ඕඩර්ස් ගන්න 3 දෙනෙක්ව වැඩට ආරම්භ වෙනවා මාෂාල්ලා කියලා. ඉතින් මේ වෙනකොට අපේ බිස්නස් එක දියුණු වෙමින් යන්නේ. ඉතින් මේ තියෙන්නේ ඔයාලගේ ෆීඩ්බැක්. මේ ටික සම්බල් ඕඩර් කරපු අයගෙන් පොඩි ප්‍රමාණයක ෆීඩ්බැක් ටිකක්. මේ බබා බත් කන්නේ මම හැල්ලු සම්බල් එකත් එක්ක බත් කෑවා කියලා දාලා තියෙන ෆොටෝ එකක්. thank you so much. ඉතින් ගොඩාක් අය හොඳ ෆීඩ්බැක් දීලා තියෙනවා. ඒ වගේම ගොඩක් සෙකන්ඩ් ඕඩර්ස් දීලා තියෙනවා. ගොඩක් අය ලස්සන ෆොටෝස් අරන් දාලා තියෙනවා. thank you so much හැමෝටම. මෙයා ඕඩර් කරලා අරන් ආයේ අලුතෙන් ඔක්කොම සෙට් එකම අරන් තියෙනවා. ඉතින් ඕඩර් කරපු හැමෝටම නැති අයට හැමෝටම thank you so much. සමා වෙන්න හැමෝගෙම ෆීඩ්බැක් දැම්මේ නැහැ. පුළුවන් ටිකක් දාලා තියෙන්නේ. ඉතින් උදේ කෑමට එකට කෑවේ බිත්තර බෙදලා ගෙදරට අපේ නැන්ද කෙනෙක් වෙනවනේ වැඩට. ඒ කියන්නේ අපේ කටින් සෙක්ෂන් එකට. ඉතින් එයා පොලොස් හදාගෙන ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒකත් එක තමයි බිත්තරය බෙදගෙන අපේ සම්බොල අයිටම් එකක් තියාගෙන තමයි අද උදේ කෑම එක අපි ගත්තේ. පාන් තමයි කෑවේ. ඉතින් වැඩ කරන අතරෙත් මෙතන ඉඳි නිකන් ඉන්න ඕනේ. ඉතින් බෙදෙනකන්. ඉතින් ඒ අතරේ මම ඕඩර්ස් වලට මැසේජස් වලට රිප්ලයි කරනවා. ඉතින් දැන් නම් ඉච්චර රිප්ලයි කරන්න ලොකු කරදරයක් නැහැ. ඉතින් ඔක්කොම මගේ යාළුවා අශානි තමයි බලාගන්නේ.
මම ඔයාලට මගේ බිස්නස් ජර්නි එකේ මට අත්දැකීම් මේ වගේ මේක කරොත් මේක හරියයි කියන එක්ස්පීරියන්ස් එකෙන් තමයි ඔයාලට ඕන දෙයක් මම ඒ ෂෙයා කරගන්නේ ඔයාලත් එක්ක. ඉතින් මෙහෙමයි මම වැඩට ගත්තා තමයි 3 දිනක් වරන් තියනවා මොකද මගේ ලේසියට බබත් එක්කනේ හැමදේම කරගන්න ඕනේ. ඉතින් ඕඩර්ස් ගොඩක් ප්‍රමාණයක් එන හින්දා නම විතරයි මම වැඩට එක්කෙනෙක් ගත්තේ. මොකද බිස්නස් එක පටන් ගත්ත ගමන් සාමාන්‍යයෙන් ඕඩර්ස් ගොඩක් එනවා වගේ නේ ඔයාලා කට්ටිය දාලා කරාට ප්‍රශ්නයක් නැහැ. දාන්න ඕනේ වැඩ ගොඩක් තියනවා නම් විතරයි අපිට රිලැක්ස් වෙන්න ඕනේ. නිසා ඒ කියන්නේ අපි බිස්නස් එක කරන එක්කෙනාට රිලැක්ස් එකකින් ඉඳලා වැඩ බලන්න කියලා නෙමෙයි කැඩට කට්ටිය ගන්න ඕනේ බිස්නස් එක පටන් ගත්ත ගම. මොකද අපි දැන් ඒක ගොඩනගාගෙන යන ගමන් අපේ බිස්නස් එක. ඉතින් අපි ගොඩක් එකට හાર્ඩ් වර්ක් කරන්න ඕනේ. නැත්නම් අපේ බිස්නස් එක හරියට අපිට කරගන්න බැරි වෙන ගෙනොයි කියන එක තමයි මගේ මතය. ඉතින් මම වැඩට ගත්තා කියලා මම නිකන් ඉන්නේ නැහැ. මම ඒ වෙලාවේ තවත් වැඩ ගොඩක් කරගන්න තමයි බලන්නේ. කියන්නේ තවත් මොන හරි දේවල් කරන්න ඕනේ අපේ බිස්නස් එක වෙනුවෙන්. අපි වැඩට ගත්තා කියලා ෆ්‍රී එකකින් ඉන්නවා කියලා පුටු විදගෙන එයාට වැඩ දිදින්න එක නෙමෙයි හරිම දේ. ඒ වෙලාවේ අපේ ෆ්‍රී වෙලාවක් අපි හදාගත්තත් ඒකෙත් අපි ප්‍රයෝජනයක් ගන්න තමයි වැඩට ගත්තත් අපි කරන්න ඕනේ. ඉතින් ඒක මතක තියාගන්න ගොඩාක් අය වැඩට ගන්න ෆ්‍රී එකේ ඉන්න එක නම් කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් අපි හොඳට දිනුනාට පස්සේ අපිට ඒක කරන්න පුළුවන්. ඒ වුණාට එහෙම කියලා හැමදාම මැරෙන්න බෑනේ නේද? ඉතින් ඒක දැනකට ආවට පස්සේ අපේ බිස්නස් එක අපිට කට්ටියව තියලා එහෙම ගන්න පුළුවන් නම් කරන්න පුළුවන්. එහෙම කියලා බිස්නස් එක පටන් ගත්ත ගමන් ඔයාලා ෆ්‍රී වෙන්න හිතන්නවත් එපා. මම කරන්නේ කට්ටියව දැම්මට පස්සේ මට ගොඩක් වැඩවල් ෆ්‍රී වුණා. ඉතින් මම අලුත් ප්‍රොඩක්ට් හදන්න ඒකට ලෑස්ති කරනවා. ඒ කියන්නේ රෙසිපිස් හොයනවා. ඒ දේවල් කරලා අපේ බිස්නස් එක වැඩි දියුණු කරන්න තව තවත් දේවල් කරන්න යනවා. ඉතින් සාමාන්‍යයෙන් තව එකක් බිස්නස් එක පටන් අරන් එකම ප්‍රොඩක්ට් එක හදලා මාස ගණන් ඒක අදින්න එපා. ඔයාලා අලුත් දේවල් කස්ටමර්ස්ලා දෙන්න ඕනේ. ඒ වෙලාවට තමයි එයාලට අර වෙනසක් වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් එකම ප්‍රොඩක්ට් එකක් අපි ඉන්ට්‍රොඩියුස් කරලා ඒකම පෙන්නුවොත් ඒක සාමාන්‍ය නෝමල් දෙයක් වෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් එහෙම තමයි මම අපේ සෝෂල් මීඩියාස් වලත් දකිනවා. මොන හරි එකක් හැදුවොත් ඒක විතරයි. එහෙම නෙමෙයි අලුත් දේවල් අපේ කස්ටමර්ස්ලට උහුරු කරන්න ඕනේ. අලුත් දේවල් යාලට පෙන්වන්න ඕනේ. ඒ වෙලාවට තමයි අපේ මේක රැඳිලා ඉන්නේ කියලා තමයි ඒ කියන්නේ අපේ බිස්නස් එක රැඳිලා තියෙන්නේ කියන එක තමයි මගේ මතේ. තව දෙයක් බිස්නස් එකක් කරද්දී ලාභත් වෙනවා පාඩුත් වෙනවා. ඉතින් දෙකටම මුණ දෙන්න බලාගෙන තමයි ඔයාලා කරන්න ඕනේ. මොකද කස්ටමර්ස්ලා රිටර්න් කරනවා තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් කුරියර් සර්විස් හරහා ප්‍රශ්න දේවල් තියෙනවා. ඉතින් ඔක්කොටම බැලන්ස් කරගෙන තමයි අපි බිස්නස් එකක් කරන්න ඕනේ. හිත හයිය කරගෙන. මමත් ඉතින් ඉස්සර පොඩි දෙයකට තනන එක්කෙනෙක්. දැන් එහෙම නෑ. YouTube ඒවා දේවල් පටන් ගත්තට පස්සේ ඇත්තටම ගොඩක් හිත හයිය වෙලා තියෙන්නේ මගේ. ඉස්සර එහෙම නෑ හැම දෙයකටම අඬනවා පොඩි දෙයකට. ඉතින් දැන් එහෙම නෑ. බිස්නස් වල ඔයාලා ප්‍රශංසා වගේම අනිත් පැත්තත් අනිවාර්යෙන් බලාපොරොත්තු වෙම තමයි ඉන්න ඕනේ. මොකද මනුස්ස ජාතිය කියන්නේ හැම දෙයකටම ඒක ඕකේ වෙන જાතියක් නෙමෙයි. ඒ කියන්නේ රස වින්දනය වෙනස්, එයාලගේ ආශාවන් වෙනස්. ඉතින් ඒ නිසා එක්කෙනෙක් එක ප්‍රොඩක්ට් එකකට ලෝකෙම කැමති වෙන්න ඕනි කියලා වෙන්නේ නැහැ. ඒක සාමාන්‍යයි. මොකද එක්කෙනාගේ කැමැත්ත වෙනස්. බලන්න මාමයි සමහරු ගොඩක් අය කන්නේම නැහැ. ඒ උනට ආසාය ගොඩක් ඉන්නවා. ඒක හරිම ආසාවෙන් කන අය ඉන්නවා. ඒ වගේම කිරිබොන කට්ටිය ඉන්නවා. බොන්න ආසම නැති කට්ටිය ඉන්නවා. ඒ වගේ එක්කෙනාට හොඳම ඒක පර්ෆෙක්ට් වුණාට සමහරු එකට ඒක පර්ෆෙක්ට්ම නැති වෙන්න පුළුවන්. සාමාන්‍ය පොඩ්ඩක් කැමති වෙන්න පුළුවන්, කැමතිම නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඒක සාමාන්‍යයි. ගොඩක් අය හොඳ කියලා එක්කෙනෙක් දෙන්නේ ඒක අප්සෙට් මට සෙට් නැහැ මේක මෙහෙම අඩුයි කම්ප්ලේන්ට් කරා කියලා ඔයාලා ගණන් ගන්න දෙයක් නැහැ. ඒක හදාගන්න දෙයක් තියෙනවා නම් හදාගන්න එක වෙනයි. ඒ වගේම දෙන්නෙක් හොඳ කියලා ගොඩාක් අය වැරදි කියනවා නම් ඒක කිසිම කොහක් හරි වැරද්දක් තියෙනවා. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයාලා චෙක් කරලා බලලා හදන්න. දෙන දේ පර්ෆෙක්ට් දෙන්න බලන්න. ඔයාලා බිස්නස් එකක් කරන්න පටන් ගත්ත ගමන් පර්ෆෙක්ට් ඔක්කොම වෙන්නේ නැහැ. රෙසිපි එක වුණත් පොඩි වැරදි තියෙන්න පුළුවන්. ඉතින් කස්ටමර්ස්ලාගේ ෆීඩ්බැක් එකෙන් තමයි අපි එක දේවල් හදා ගන්න ඕනේ. Say again. What do you say? I want chicken biryani. Yes. What color biryani? I want yellow color biryani. What color biryani? Yellow color biryani I want. ඉතින් අපේ හાર્ඩ් වර්ක් එක අපේ හිතේ ධෛර්යය තිබ්බොත් අනිවාර්යෙන් බිස්නස් වලින් ඉදිරියට යන්න පුළුවන්. මගේ මේ හීනේ සැබෑ කරගෙන යන හීනේ අතරේ
ඉන්න දෙන්නෙක් තමයි අම්මයි ඒ වගේම හස්බන්ඩ්ුයි. ඉතින් දෙන්නගේ සපෝට් එක නැත්තම් මට ගොඩක් අමාරු වෙනවා කරගෙන යන්න. ඒ වගේම එයාලා ෆුල් සපෝට් එකක් දෙන්නේ. මං වෙනියම බැඳලා ඉන්නේ එයාලා දෙන්නම. ඉතින් අම්මා වුණත් එහෙමයි ගෙදර වැඩ මට මේ දවස් ටික කරේම නෑ මොනවත්ම කෑමුවේ නේ හැමදේම අපේ අම්මා තමයි කරන්නේ. ඒ වගේම බබා බලා ගන්නේවත් අම්මා කරනවා හැමදේම වගේ. එයාටත් අමාරුයි වයසයි. ඉතින් ඒකට ඒව පෙන්න ගන්නවත් නැතුව මං වෙනුවෙන් මගේ හීන වලට යන්න ඕනේ හින්දා එයා ෆුල් සපෝට් එකක් දෙනවා. ඒ වගේම අපේ හස්බන්ඩ්ුත් එහෙමයි. ඇත්තටම ඒ වගේ හස්බන්ඩ් කෙනෙක් තමයි මම හිතන්නේ හැම කාන්තාවකටම හම්බෙන්න ඕනේ. මම එච්චර ලකි පර්ෆෙක්ට් හස්බන්ඩ් කියලා තමයි මම කියන්නේ. ඇත්තටම එයා පර්ෆෙක්ට්. ඉතින් හැම දෙයකින්ම එයා මට කිසිම අඩුපාඩුවක් තියන්නෙත් නැහැ. ඒ වගේම මගේ හීනවල මගේ ආශාවල් වලට ගරු කරන කෙනෙක්. ඉතින් එහෙම හස්බන්ඩ්ලා ගොඩාක් වෙලාවට ගොඩක් අයට හම්බෙන්නේ නැහැ. ඉතින් ඕන දෙයක් කරනවා කිව්වත් එයා කරන්න එක තමයි කියන්නේ. මෙච්චර කාලට මම එක දේවල් කරලා තියෙනවා බිස්නස් කියලා. එක දේවල් කවදාවත් අම්මයි හස්බන්ඩ්ුයි එපා කියලා වචනයක්වත් කියලා මේක කරන්න ඕනේ නැහැ කියලා. ඉතින් ඕන කරන්න ඔයා කැමති නම් කරන්න ෆුල් සපෝට් එක දෙන්නම් කියලා තමයි කියන්නේ. අද දවස් ගොඩාක් ඕඩර්ස් ඇවිල්ලා තියෙන මේ දවස් දෙකක වැඩයි. ඉතින් මේ දවස්වල වැඩට ගත්ත එක්කෙනයි කටින් සෙක්ෂන් එකට විතරයි වැඩට හිටියේ. ඉතින් අනිත් හැමදේම මයි හස්බන්ඩ්ගෙන් තමයි මේ හැම දෙයක්ම කරන්න ඕනේ. සම්බල් වීඩියෝ එක දැම්මට පස්සේ එක දිගට ඕඩර්ස් එන්න පටන් ගත්තා. ඉතින් ඇත්තටම කරගන්න හරිම අමාරුයි. දවස් 4-5ක් විතර එක දිගට හරියට නිින්දක් නැහැ. බබාව නිදි කරවලා තමයි රැට මම වැඩ ටික කරන්නේ පැකින් ඒ දේවල්. ඉතින් වැඩ හින්දාද කොහෙද අපේ මේ හොල් නිදාගද්දි 12ක් පහ වුණාමයි. මොකද යාව දාලා මම නැගිටලා එනවා කියලා එයා දන්නවා. ඒ හින්දා නිදාගන්නෙම නැහැ කොච්චර නිදි කෙරෙව්වා. ඉතින් කොහොම හරි යාව 12න් පස්සේ තමයි නිදි කරුවට පස්සේ තමයි අපි පැකින් දේවල් ඔක්කොම මයි හස්බන්ඩ් එකතු වෙලා ඒ දේවල් කරන්නේ. ඉතින් ඒ ඉවර වෙද්දි 4:30 5 විතර වෙනවා. ආයේ උදෙන්ම 8:30 විතර නැගිටලා අනිත් ඉතුරු ටික කරනවා. ඉතින් උදේට හදනවා කෑම හදනවා පැක් කරනවා. කෑම හදනවා පැක් කරනකොට එක දිගටම තනියම වැඩ අමාරු. ඉතින් ගොඩක් ඕඩර්ස් එන හින්දා තමයි ඊට පස්සේ දෙන්නෙක්ව වැඩට ගත්තේ. ඉතින් දැන් ටිකක් මාෂාල්ලා කියලා ලේසියෙන් වැඩ ටික කරගෙන යනවා සිස්ටම් එකකට. ඊට පස්සේ දැන් ඔක්කොම පැක් කරලා හස්බන්ඩ් දුන්නා සීල් කරන්න කියලා ඔක්කොම ටික. ඉතින් ඇත්තට බිස්නස් එක පටන් ගත්තම තමයි ඒකේ තියෙන අඩුපාඩු හොයාගන්න පුළුවන් වෙන්නේ. අපි කරන්න ගත්තට පස්සේ තමයි. ඉතින් මේකේ පොඩ්ඩක් මේ සීල් එක හරිය නැතිව ලීක් වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ ආයෙ අපි සෙකන්ඩ් ඕඩර් එක දාද්දී ඔක්කොම ටික හොඳ සීල් කරලා තමයි යවන්න යවුවේ. ඉතින් කලින් ඕඩර්ස් වල 2-3 දෙනෙක්ට විතරක් ටිකක් ලීක් වෙලා තිබ්බා පැකින් වලින් ඔයිල් ටිකක්. ඉතින් සමා වෙන්න යාලට. දැන් ඉතින් හොඳට පර්ෆෙක්ට් විදියට අයිටම්ස් ටික අපි යවනවා. ඉතින් ලොකු ඕඩර්ස් උත් එනවා කිලෝ එකේ පැක් එක එහෙම ගොඩක් එනවා. මොකද රට යවන අය ගොඩාක් අය මේව ඕඩර් කරලා අරන් රට යවන්න හැම ගොඩාක් අය ඕඩර් කරලා තිබ්බා. ඉතින් ඒ විදිහට යාලට පැක් කරලාත් අපි හොඳට සීල් කරලා මේක නම් ග්‍රෑම් 200ක විතර පැක් එකක් තමයි රට යවන්න ඉල්ල තිබ්බේ. ඒක තමයි හස්බන්ඩ් පැක් කරන මම ඉන්නේ. සම්පූර්ණයෙන් හොඳට ලීක් වෙන්නේ නැතුව කවර 2-3කට දාලා මේක හොඳට සීල් කරලා තමයි අපි යවන්නේ. රට යවන්න ඕනේ කියන කට්ටියට පැකින් එක එහෙමම දාන්න ඕනේ කට්ටියට. ඉතින් ඔයාලට ඕන විදිහට අපි ලස්සන්ට පැක් කරලා දෙන්න පුළුවන්. ඩිලිවරි charge එක 350ක් වගේ විතරයි වෙන්නේ. කිලෝ එකක් අතර ඕඩර්ස් කරනවා නම්. ඉතින් ඔයාලට ඉක්මනින්ම ඕඩර් කරලා අරගන්න පුළුවන්. ඉස්සරහට ඕඩර් දානවා නම් මගේ මේ WhatsApp නම්බර් එක හරහා මම දාලා තියෙන description එකේ දාන්න. ස්ක්‍රීන් එකකිනුත් දාලා තිබ්බ WhatsApp නම්බර් එකට contact කරලා ඔයාලට ඕන items ටික ඕඩර් කරලා ගන්න පුළුවන්. cash on delivery තියෙනවා. ඉතින් ඔයාලට ඕන විදිහට මේව ඕඩර් කරලා ගන්න පුළුවන්. මේ අපි වැඩ කරන්නේ මහ පාන්දර. අපි වැඩ කරද්දී අපි හිතුවේ 3 විතර ඇති කියලා බලද්දී එකපාරටම පාන්දර අසාන් කියන ගත්ත. ඊට පස්සේ තමයි දන්නේ 5:00 විතර වෙලා කියලා. එතකම් වැඩ අපි හිතුවේ 3 විතර වෙලා ඇති කියලා. ඉතින් ඔක්කොම කරලා පැක් කරලා ඒ ඔක්කොම ටික ලෑස්ති කරා උදෙන්ම දාන්න ඕනේ හින්දා. හෝල් එකේ ස්ටිකර්ස් එහෙම ගල්වලා දාලා එහෙම තියෙන හින්දා අස් කරන්න ඕනේ. දැන් නම් බෑ ටයර්ඩ්. ඉතින් හස්බන්ඩ් තේ එකකුත් ඉල්ලුවා. ඒත් එක මට තේත් හදලා දීලා බිස්කටුත් දුන්නා. ඉතින් උදෙන්ම ලෑස්ති කරා ඔක්කොම ටික යවන්න. තව ටිකක් තියෙනවා ඔක්කොම පැක් කරලා තියෙන. ඒ ටික දැම්මේ නැහැ. ඊළඟ දවසේ දාමු කියලා නැත්නම් හවස දාමු කියලා. මොකද ඒකේ ඔක්කොම අප්ඩේට් කරලා නැහැ අපේ කුරියර් සර්විස් එකට. ඉතින් ඒ හින්දා ඒ ටික මෙතන පින් වෙන්න තව සෙට් එකක් මෙතන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ දවස ගත වුනේ. ආයෙත් ලස්සන වීඩියෝ එකක් ගේන්නම්. අදට ගෙහින් එන්නම්. බයි.